ඔයගොල්ලෝ ප්‍රොජෙක්ට් එක මොකෝ වෙන්නේ. ඔන්න ඉතින් ගයිස් අපි මාසයකට පස්සේ වීඩියෝ එක සෙට් ආය. ඉතින් ගයිස් මං චැනල් එක නවත්තලා වගේ තිබ්බේ. ඔන්න ඉතින් ආයෙ එඩිට් එක වීඩියෝ වැටෙනවා චැනල් එකට. ඉතින් ඔයගොල්ලෝ බලන්න ඉතින් අර කොහාර කලින් තිබ්බ බොට් ඇකවුන්ට් එක. මේ තියෙන්නේ කලින් තිබ්බ බොට් ඇකවුන්ට් එක තමයි. තවත් ටක් ගාලා චැනල් එක පාට ගැම්මට දාලා තියෙනවා දැන්. එහෙනම් අපි මේ ඉතින් අද වීඩියෝ එකට යමු. ඉතින් ගයිස් මං අද ඇකවුන්ට් එකේ පුල් රිවිව් එකක් අරන් ආවා. මේ අලුත් ඇකවුන්ට් එක නෙමෙයි ගයිස්, මේ මතක ඇති අර කලින් තිබ්බ මගේ බොට් ඇකවුන්ට් එකට බප්පක් කරලා තිබ්බේ නැති බොට් ඇකවුන්ට් එක. ඒ ඇකවුන්ට් එක තමයි මතක ඇති FB කින් ලිතු කියන ඇකවුන්ට් එක. ඉතින් ගයිස් අපි බලමු මේ ඇකවුන්ට් එකේ මෙන්න බන්ඩල් තියෙන ඇකවුන්ට් එකේ බන්ඩල් තියෙන 26ක් හරිද? මේ අර ෆ්‍රී දුන්න බන්ඩල් එක තියෙනවා ගයිස්. ඊට පස්සේ අර එවෝ බන්ඩල් තියෙනවා. මේ බූයා පාස් බන්ඩල් එක තියෙනවා. මේ බන්ඩල් එක තියෙනවා. ඊපස්සේ මේ පැන්ඩා බන්ඩල් එක තියෙනවා. මේ කොයින් වල දුන්න 2035 බන්ඩල් එක තියෙනවා. මේකත් කොයින් වල දුන්නේ. මේ බන්ඩල් එක තියෙනවා. මේ බන්ඩල් එක තියෙනවා. නෑ නම් මතක නෑ බං. මේ මචං ඊළඟට තියෙන මෙන්න මේ බන්ඩල් එක හරිද? මේ බන්ඩල් එක තාම ස්ප්‍රේ වෙන ගරි මචං එන ප්‍රසිද්ධ බන්ඩල් එක හරිද ගයිස්? මේක මේකේ කලිසම තමයි එන ප්‍රසිද්ධ. දැන් මම ඔයගොල්ලෝ දින අරන් ගනින් පට්ට ආයෙ සුපිරි කලිසමක් හරිද? මේ බන්ඩල් එක තියෙනවා. ඊට පස්සේ මචං මේ අර පරණ බන්ඩල් එකක් මේක මේ ළඟදි රිටර්න් කරා. මේකත් තියෙනවා, මේකේ මාස් එක එන ප්‍රසිද්ධයි. මේ අනිත් ඒවා බන්ඩල් ෆුල් බන්ඩල් තියෙන එකක්, අර රජාගේ බන්ඩල් එක මැජික් කියුබ් වල තියෙන්නේ. එහා පැත්තට ගියොත් එහා තියෙනවා ඔය බන්ඩල් එකේ තියෙනවා. මේක තියෙනවා, මේක තියෙනවා, මේක තියෙනවා. මේ අර ෆ්‍රී දුන්න බන්ඩල් එකක්, මේ බූයා පාස් ඒ බන්ඩල් එක. මේකත් මේ ළඟදි දුන්න බන්ඩල් එකක්. මේකත් ෆ්‍රී දුන්න බන්ඩල් එකක්. මාස්ක් පැත්තට ගියොත් මාස්ක් තියෙන 24ක්. මේක තියෙනවා, මේක තියෙනවා, මේ මාස්ක් එක තියෙනවා. මේ ඉතින් හොඳම මාස්ක් එකට තියෙන මේක ගයිස්, මේක නේ රෙයා මාස්ක් එක. මේ මාස්ක් එකක් තියෙනවා. තව මේ සකුරාගේ ඔළුවක් තියෙනවා. හරි. මේකක් තියෙනවා ගයිස්, මේකක් තියෙනවා රෙයා. මේ වගේ එකක් තියෙනවා රෙයා. ඒ වුණාට ඒක නෙමෙයි, මේක වෙන එකක් ඒ වගේ. මේවා තියෙනවා 9ක්. මේවා නම් වැඩිය මං ගත්තේ නෑ. මේ ටික තියෙනවා. ෂර්ට් පැත්තට ගියොත් ෂර්ට් තියෙනවා 55ක්. මේ ළඟදී රිටර්න් කරපු අර ෆුට්බෝල් ෂර්ට් සෙට් එක. ඉතින් ගයිස් ඒක නම් වාසි හරි. ස්පින් 10න් අනිවාර්යෙන් එකක් එනවා. මේ තියෙන්නේ ඒකෙන් ආපු එක. අඩෝ රික් එක ගන්න බෑ බං. මේ තියෙන්නේ මේ ෆුට්බෝල් ෂර්ට් ටික. තව තියෙනවා මේකක් තියෙනවා. මේවා තියෙනවා. මේක තියෙනවා ගයිස්. මේ තව ෆුට්බෝල් ෂර්ට් දෙකක් තියෙනවා. මේක තව ෆුට්බෝල් ෂර්ට් දෙකක් තියෙනවා මචං. මෙන්න මේක. මේක මේ ළඟදී නේ, මේක ටිකක් පරණ එකක් මං හිතන්නේ. ඊට පස්සේ මේ කලිසම තියෙනවා. මේ කලිසම තියෙනවා. ෆුට්බෝල් කලිසමක් තියෙනවා. මේ කලිසම තියෙනවා. මේක තියෙනවා. ෆුට්බෝල් කලිසම් දෙකක් තියෙනවා. ඊපස්සේ මේ කලිසම තියෙනවා. සපත්තු තියෙනවා 43ක්. මෙන්න මේ රෙයා මේ මොකද්ද? කරාටි මේස් දෙකක් තියෙනවා ගයිස්. මේකක් තියෙනවා. මෙයා ෆ්‍රී දුන්නේ. මම මේක ගත්තේ නෑ මචං. මේ මං ඇකවුන්ට් එකට ලොග් වෙද්දි මට මේ ඇකවුන්ට් එක ප්ලේ කරන්න හදද්දි මේක හම්බුණා. මේක තියෙන මේ වන ෆ්‍රී නේ. මෙන්න මේ අර පොඩි සෙරෙප්පු දෙක තියෙනවා. ඒක තියෙනවා. ඊට පස්සේ අපි දැන් යන ඉමෝට් පැත්තට. ඉමෝට් තියෙන මචං, ඉමෝට් නම් තියෙන මචං 20යි. මේ අර ප්‍රසිද්ධ ඉමෝට් කියන්නේ මේ හාට් ඉමෝට් එකේම ප්‍රසිද්ධයි මචං. මේ ඩුවෝ ඉමෝට් එකක් තියෙනවා. අර අලුතෙන් ආව බන්ඩල් එකක් ඒකට හම්බෙච්ච එක තියෙනවා. බූයා පාස් ඉමෝට් එක තියෙනවා. මේ වෙන ස්ටෝර් එකේ තියෙන එක. මේක අර ළඟදි රිටර්න් කරේ. මේක වල හෙන හත් මේ රෙයා ඉමෝට් එකක්. මේක තියෙනවා. මේකත් තියෙනවා. මේකත් රෙයා ඉමෝට් එකක්. මේක නම් ෆ්‍රී දුන්නේ. ඔන්න මචං ලොජි ඇනිමේෂන් එක ලොජි ඇනිමේෂන් දෙකක් තියෙනවා. ඉතින් මචං මේක කවුරුත් දන්නවා වෙන රෙයා පැසිව් එකක්. ඒ වනේ ගේම් එද්දි. අපි මේක දාමු. ලොබි ඇනිමේෂන් තියෙනවා, ලොබි ඇනිමේෂන් එකයි. ෆයිනල් ෂොට් තියෙන එකක්. මේක නෑ. මේවත් නෑ ගයිස්. අපි බෑග් පැත්තට ගියොත් බෑග් තියෙන 21ක්. ඒ නම් මම වැඩිය ගත්තේ නෑ. මේක තියෙනවා. මේ අර එක මේකක් තියෙනවා. ලූට් බොක්ස් නම් 25 මං ඒවා වැඩි එකතු කරේ නෑ ගයිස්. ඒවා එච්චර වටින්නේ නැති හින්දා. මේ බෑග් එක නම් ටිකක් වටිනවා. මේවා තියෙනවා 20ක්. මේවා තියෙනවා 3ක්. වෙහිකල් පැත්තට ගියොත් අර ගයිස් පින්ක් ඩයමන්ඩ් වල දුවන වෙහිකල් එක. ආන් ඒ වෙහිකල් එක තියෙනවා. මේක නම් හැමෝම දැන් තියෙනවා. පස්සේ ස්කූටර් එක තියෙනවා. මේ අර ගිල්ඩ් කාඩ් වලට ගන්න තියෙනවා. මේකත් ෆ්‍රී. මේක අර ඇකවුන්ට් එකට එද්දිම දෙන ෆ්‍රී එක. මේක දාන්න. මේ මෝඩ් එක තියෙනවා. මේ අර මොකද්ද බං අලුත් අප්ඩේට් එකක් ආවා, අර වතුර අප්ඩේට් එක මොකද්ද? ඒකට දුන්න ෆ්‍රී එක තියෙනවා. මේ ජිප් එකට ස්කින් එකක් තියෙනවා. මෙන්න මේ තියෙන මේකත් ෆ්‍රී දුන්නේ ගයිස්. මේ ට්‍රක් එකට තියෙනවා. ස්ටීල් එකට තියෙනවා මේක. මේකත් තියෙනවා. අස්ටර් ස්කින් එකක් තියෙනවා. මේවා හතරක් තියෙනවා. අඩු මේවට මොකද්ද කිය. ඇරට තියෙනවා 82ක්. මේ තියෙන්නේ ඇරට. බැනරට තියෙනවා 51ක්. මේවා තියෙන්නේ ගයිස් දෙකයි. මේවා තුනක් තුනට දෙකයි තියෙන්නේ. ඊට පස්සේ අපි යන් ගයිස් අපේ ගන් කලෙක්ෂන් එකට. Oh man! I should have finished those deep fried chicken wings. ගන් කලෙක්ෂන් එක පැත්තට ගියොත් මෙන්න මේ ගන් එක තියෙනවා. ඉතින් ගයිස් මේ ගන් එක රෙයා කියන කට්ටිය පල්ලෙහාන් කමෙන්ට් එකක් දාන්න. මේක මට මේ මේක හම්බුනේ කොහොමද කියලා මට නෑ, කොහොමද මේක මගේ ඇකවුන්ට් එකේ තිබ්බා. මේක තියෙනවා. මේක තියෙනවා. මේක අර ෆ්‍රී දුන්නේ. ඊට පස්සේ ඒ SMH එක තියෙනවා. ලෙවල් 5. මේක තියෙනවා. මේක තියෙනවා. මේක තියෙනවා. බුට් එක කරකට තියෙනවා. මේ අර අලුතෙන් ඒකට නෑ ගයිස්. මැෂින් ගන් එකට තියෙනවා. UMP එකටයි MP5 එකටයි තියෙනවා. UMP එකට තියෙනවා මේකයි. MP5 එකට තියෙනවා මෙන්න මේකයි තියෙනවා. මේ බූයා පාස් එකට දුන්න ගන් එක. මේක තියෙනවා. P90 එකට තියෙනවා මෙන්න මේ මේ තුන තියෙනවා. මේ නම් මතක නෑ. මෙන්න මේ දෙක තියෙනවා. මේක තියෙනවා. ඒ මචං මෙන්න මේ හය ෂොට් එකට මේ ස්කින් එක තියෙනවා. මේක නම් දවස් ගන්න හම්බුනේ. ඉතින් මට මේ දවස්වල පොඩ්ඩක් සෙම හින්දා කටහඬ පොඩ්ඩක් වෙනස් වෙද්දි ගණන් ගන්න එපා. මේකත් වෙන ප්‍රසිද්ධයි. හය ෂොටි දෙකේ ෂොටිය තියෙනවා ලෙවල් පහේ. මේ ෂොටිය තියෙනවා හතේ ෂොටිය නේද කියන්නේ. මේ ෂොටිය තියෙනවා එකේ ෂොටිය තියෙනවා. මේක තියෙනවා, මේක තියෙනවා. සෙට් එකට තියෙනවා ලස්සන ස්කින් එකක්. ඊට පස්සේ MP5 වල තියෙනවා, E වල තියෙනවා, මිනි උසි වල තියෙනවා දෙකක්. ඊට පස්සේ මේ මොකද ප්ලෑන් වලට තියෙනවා ස්කින් හතරක්. මේක ඇත්තට පින්ක් ඩයමන්ඩ් වල ගන්න තිබ්බේ. මේකත් මෙන්න මේක තියෙනවා. පිහියට තියෙනවා, මේක තියෙනවා, මේක තියෙනවා, මේක තියෙනවා, මේක. මේක රෙයා කියන කට්ටිය පල්ලෙහාන් කමෙන්ට් එකක් දාලා යන්න. ඊපස්සේ කොස්ස තියෙනවා, කටාන එකක් තියෙනවා, ට්‍රැක්ටර් තියෙනවා. මෙන්න මේක තියෙනවා. පිස් තියෙනවා එකක්. වෝල් තියෙනවා තුනක්. ගයනක් තියෙනවා 10ක්. මේක තියෙනවා, මේක තියෙනවා, මේක තියෙනවා, මේක තියෙනවා. ඉතින් මචං ගේම් එකට එද්දිම දෙන්නේ මෙන්න මේක. මේක දාගමු. මේවා නෑ guys. Oh man. ඔන්න ඉතින් guys, අද මගේ වීඩියෝ එක ඉවරයි. ඉතින් අපි කාලෙකින් තමයි වැඩි වීඩියෝ එකක් ගෙනාවේ. වීඩියෝ එක හොඳයි කියලා හිතනවා ලයික් කරලා සබ්ස්ක්‍රයිබ් කරන්න. එහෙනම් ඔයගොල්ලෝ අපි.